ඔබ HTML දන්නවා නම් HTML පාවිච්චි කරලා වෙබ් පිටු හදන්න පුළුවන්. HTML සටහන් කරන්න අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ Notepad කියන සරල මුදුකාංගය. ඇත්තටම Notepad එක පාවිච්චි කරලා ලේසියෙන් අපේ HTML කෝඩ් සටහන් කරලා ඕක සේව් කරන්න පුළුවන් HTML ෆයිල් එකක් විදිහට ෆයිල් එක විදිහට සේව් කරාට පස්සේ ඒක වෙබ් පේජ් එකක් විදිහට ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙබ් බ්‍රවුසර් එකක් පාවිච්චි කරලා. ඇතරම නෝට්පෑඩ් එක පාවිච්චි කරලා HTML විතරක් නෙවෙයි අපිට ගොඩක් වෙලාවට ඔය CSS JavaScript PHP වගේ දේවල් කරන්නත් අපිට නෝට්පෑඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ලෝකේ ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ නෝට්පෑඩ් එක කෝඩ් එඩිටර් එකක් විදියට. කෝඩ් සටහන් කරන්න අපිට ඇත්තම පාවිච්චි කරන්න පුළුවන් නෝට්පෑඩ් එක. හැබැයි මේ නෝට්පෑඩ් එක හදලා තියෙන්නේ මේ විශේෂයෙන්ම මේ ફોකස් කරලා නැහැ මේ CSS JavaScript PHP හරි සාමාන්‍ය HTML සටහන් කිරීම වෙනුවෙන් නෙවෙයි මේ නෝට්පෑඩ් එක හදලා තියෙන්නේ. හින්දාම අපිට මේකේ ගොඩක් වෙලාවට පහසුකම් නැහැ. අපේ යම්කිසි වරදක් වුණා නම් ඒ වැරද්ද ඒ වෙලාවෙන් පෙන්නන පහසුකමක් නැහැ. ඒ හින්දාම අපි ගොඩක් වෙලාවට මේකට වඩා පහසුකම් තියෙන වෙනත් මෘදුකාංග වෙත අපි යනවා. ගොඩක් වෙලාවට එක එක භාෂාවල් වෙනුවෙන් හදපු එක එක කෝඩ් එඩිටර් තියෙනවා. අපි ගොඩක් වෙලාවට ඒ එක එක වැඩවලට එක එක කෝඩ් එඩිටර් පාවිච්චි කරනවා. හැබැයි ප්‍රශ්නේ වෙන්නේ අපි කෝඩ් එඩිටර් එක එක භාෂාවල් වෙන එක එක කෝඩ් එඩිටර් පාවිච්චි කරන්න ගියාම ඒක ඇතුලේ ගිහිල්ලා හිර වෙනවා අපිට. එක පැත්තකින් එක ක්‍රියාවලියක් කරන්න එක කෝඩ් එඩිටර් එකක් තව භාෂාවක් වෙන තව කෝඩ් එඩිටර් එකක් එහෙම පාවිච්චි කරාම ඒකේ ඇත්තටම අපිට ඒක වෙලාව එක පැත්තකින් නාස්ති වෙන එක එකකින් තව එකකට මාරු වෙන්න ගියාම. නමුත් අපිට හැම දේ වෙනුවෙන්ම අපිට ගොඩක් වෙලාවට HTML CSS JavaScript විතරක් නෙවෙයි අපිට ගොඩක් වෙලාවට වෙනත් භාෂාවල් පරිගණක භාෂාවල් තියෙනවා Java, Python, C වගේ භාෂාවන් සටහන් කරන්නත් ඇත්තටම වෙනම බ්ලොක් කෝඩ් එඩිටර් හොයාගෙන යනවා වෙනුවට අපිට ගොඩක් වෙලාවට ලේසියෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් Visual Studio Code කියන එක. මේ Visual Studio Code එකේ තියෙන ගොඩක් පහසුකම් දෙන අපිට ගොඩක් මේකේ තියෙන ඉන්ටෙලිජන්ස් කියන ෆීචර් එක හින්දාම අපිට යම් කිසි වරදක් වුණාම ඒ වැරද්ද ඒ වෙලාවෙම පේනවා. අපි උදාහරණයකට HTML කෝඩ් එක කොතනක හරි සින්ටැක්ස් එකල වරදක් තියෙනවා නම් ඒ වැරද්ද ඒ වෙලාවෙම අපිට හොයාගන්න පුළුවන්. ඒත් එක්කම අපි සටහන් කරද්දී සමහර කෝඩ් අනිවාර්යයෙන්ම සටහන් වෙන්න ඕන දේවල් එයා ඔටෝමැටිකලි ලියලා දෙනවා. ඉතින් මේ වගේ පහසුකම් ගොඩක් වෙලාවට Visual Studio Code වල අපිට තියෙනවා. වෙනත් මෘදුකාංග වල නැති ගොඩක් පහසුකම් මේ Visual Studio Code එකේ තියෙනවා. ඉතින් ඔය කට්ටිය ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා නම් සටහන් කරන නෝට්පෑඩ් එක දැන් හොඳ කාලේ නෝට්පෑඩ් එකෙන් අයින් වෙලා සහ වෙනත් භාෂාවල් වෙනුවෙන් වෙනත් කෝඩ් එඩිටර් පාවිච්චි කරනවා. ඒ ඔක්කොගෙම අයින් වෙලා හොඳම දේ තමයි Visual Studio Code එකට එන එක. Visual Studio Code එක අපිට සල්ලි ගෙවන්න ඕනේ නැහැ. අපිට නොමිලේ ලබා ගන්න පුළුවන්. ඔකට කරන්න ඕනේ ඔකට යන්න ඕනේ අතරම code.visualstudio.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා download for Windows කියලා ගිහලා ඔය කට්ටියගේ වර්ගණකේ තියෙන Windows නම් ඒක ගන්න පුළුවන්. එහෙම නැත්නම් කට්ටියගේ තියෙන Linux හරි Apple නම් අපිට මෙතන ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා ඒකට අදාළ dep ෆයිල් එක RPM එක හරි Mac වලට අදාළ ෆයිල් එක අපිට අරගෙන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේක ඉන්ස්ටෝල් කරන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. ඉතාලම ඉක්මනින් ඩවුන්ලෝඩ් වෙනවා. ගොඩක් වෙලා යන්නෙත් නැහැ. මේක ඩවුන්ලෝඩ් කරලා අපේ පරිගණකෙ ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ Visual Studio Code එක ඉන්ස්ටෝල් කරාට පස්සේ අතර මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක්. පළවෙනියටම මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක්. මෙතන ගත්තොත් එහෙනම් වම් අත පැත්ත ගත්තොත් මෙන්න මෙතන Explorer කියලා බටන් එකක් තියෙනවා. search කියලා තැනක් තියෙනවා. source control කියලා එකක් තියෙනවා. run and debug කියලා තියෙනවා. extension කියලා කොටස් කීපයක් තියෙනවා. ඒත් එක්ක මෙතන new file, open folder මෙන්න මේ විදිහට තැන් කීපයක් තියෙනවා. අපි බලමු පළවෙනියට අපි කොහොමද අලුතෙන් ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න. අලුතෙන් අපි කියමු වෙබ්සයිට් එකක් අපි හදන්න යනවා කියලා. ඒතකොට අපි වෙබ්සයිට් එකක් හදන්න යද්දී අපිට ඕන වෙනවා HTML තියෙන්න ඕනේ. CSS තියෙන්න ඕනේ. JavaScript අපිට තියෙන්න ඕනේ. ඒත් එක්කම අපි සමහරවිට අපි PHP පාවිච්චි කරලා ඒක කරනවා නම් අපිට PHP තියෙන්න ඕනේ නේ. ඉතින් මේ හැම දෙයකටම මේකේ පහසුකම් තියෙනවා. මම ඉස්සරම කරලා පෙන්නන්නම්. අපි ෆෝල්ඩර් එකක් හදාගමු මේ වැඩේ කරන්න. ප්‍රොජෙක්ට් එක දාන්න. ඒ කියන්නේ වෙබ්සයිට් එකට අදාළව මම ෆෝල්ඩර් එකක් හදාගන්නම් ඩෙස්ක්ටොප් එකේ වෙබ් කියලා. රයිට් මම new ගියා ෆෝල්ඩර් ගියා වෙබ් කියලා ෆෝල්ඩර් එකක් හදාගන්නවා. රයිට් දැන් මේ තියෙන වෙබ් කියන ෆෝල්ඩර් එක මම ඉස්සරෝම Visual Studio Code එකෙන් හඳුන්වලා දෙන්නම්. මෙතන තමයි මම වැඩ කරන්න යන්නේ. මේක තමයි මම පාවිච්චි කරන්නේ කියලා. ඒක කරන්න පුළුවන් ෆයිල් මෙතනින් මම ගන්නවා මොකද්ද? ෆයිල් කියන ක්ලික් කරලා open folder කියලා. මම මෙතෙන්ට ගිහලා මම කියනවා මගේ ෆෝල්ඩර් එක තමයි මෙන්න මේ desktop එකේ තියෙන web කියන එක. right මම මෙතෙන්ට ගිහිල්ලා select folder කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙයා web කියන ෆෝල්ඩර් එක අඳුර ගන්න. හැබැයි මෙතන මොනවද පෙන්වන්නේ නැහැ නේ. ඇයි? ඇත්තටම web folder එක empty.
මේ කියන වෙබ් ෆෝල්ඩර් එක විතරයි තියෙන්නේ. මේක ඇතුලේ කිසිම ෆයිල් එකක් මේ වෙනකොට නැහැ. රයිට්. මම පොඩි වැඩක් කරන්න. මම පළවෙනිට HTML ෆයිල් එකක් හදන්න පටන් ගන්න. කොහොමද කරන්නේ? මම ඉන්නේ අතර මෙතන Explorer කියන බටන් එක ක්ලික් කළා හින්දා තමයි මෙන්න මේක පෙන්වන්නේ. ඒ කියන්නේ වෙබ් කියන ෆෝල්ඩර් එක මට පෙන්නනවා. ඒත් එක්ක මෙතන තියෙනවා new file new folder කියලා එකක්. මම ගන්නම් new file එකක් හදන්න. රයිට්. හිතන්න මට ඕනේ index file එකක් හදාගන්න. index කියන නමින් HTML file එකක් හදාගන්න. මම මෙතන type කරන index.html type කළා මම enter කරනවා. රයිට්. දැන් enter කරපු ගමන් දකුණු අත පැත්තේ ඔකටිට එනවා code edit code type කරන්න තැන. මෙතන අපිට පාවිච්චි කරලා අපිට code සටහන් කරන්න පුළුවන්. අපි HTML මේ විදිහට අපිට මේ බලන්න මම HTML කියලා type කරපු ගමන් automatically HTML5 ඔය විදිහට XML HTML කියලා එකක් එනවා. මම මෙතනින් තෝරගන්නවා HTML5 කියන එක. තෝරගෙන මම tab එක press කරනවා. right. මොනවද ඇවිල්ලා තියෙන්නේ? right මෙතන තියෙනවා පළවෙනියට HTML head කියන කොටස body කියන tag එක. right HTML පටන් ගත්ත මේ පටන් ගත්ත එක මෙතනින් ඉවර කරලා තියෙනවා. HTML5 වල අපි පටන් ගන්නකොට සාමාන්‍ය doc type HTML කියලා ලියනවා. ඒකත් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම web page එක මෙතන ඇවිල්ලා ඉවරයි. right එතකොට මම head කියන කොටසේ මම document කියන තැන මම නිකන් ලියන්නම් kotuwegedara.com කියලා මම සටහන් කරන්න. right title එක right body එක right body එකට මොනවද දාන්න පුළුවන් මම දැනට කම්මැලිකමට මම දාන්න නැතු ඉන්නම්කෝ. right සමන හරි මම පොඩි වැඩක් කරන්න. හිතන්න මට ඕනේ h1 කියන tag එක දාන්න. right බලන්න මම h1 කියලා දාපු ගමන් ඉතුරු /h1 කියන ඒ කොටසත් ඇතුළත් වුණා. මම දාන්නම් about me. right දැන් අපේ වෙබ් පේජ් එක ඇතුළේ right about me මම සටහන් කරා. දැන් මම මේක පොඩ්ඩක් සේව් කරගන්න. දැන් බලන්න මේ වෙබ් කියන ෆෝල්ඩර් එක ඇතුලේ html කියන index.html කියන ෆයිල් එක ඇති. මම මේක ඩබල් ක්ලික් කරා නම් බ්‍රවුසර් එකේ උඩම ටයිටල් එක හැටියට kotuwegedara.com කියලා පෙන්නනවා. ඒත් එක්කම about me කියලා අර මම h1 කියන ටැග් එක පාවිච්චි කරපු එකේ හින්දා ඒක ඩිස්ප්ලේ වුණා. ඒකට පේනවා ඇති HTML ෆයිල් එකක් හදන්න හරි සරලයි. ඇත්තටම අපි ගොඩක් කරලා මේ කෝඩ් සටහන් කරලා ඉද්දි ඔයා ඔටෝමැටිකලි අනිත් ටික දෙනවා. HTML විතරනේ අපිට මේ CSS JavaScript මම දෙන්නම්කෝ style.css කියලා. right එතකොට එයා ඇත්තටම මේ CSS ෆයිල් එකක් කියලා අඳුරගත්තා. දැන් මෙතනින් පස්සේ මට CSS ෆයිල් CSS styles මෙතන type කරගෙන යන්න පුළුවන්. ඉතින් ওই විදිහට අපිට ලේසියෙන් වෙබ් page හදද්දී ගොඩක් කරලා විශේෂයෙන්ම HTML JavaScript PHP වගේ දේවල් පාවිච්චි කරලා වෙබ්සයිට් හදද්දී විශේෂයෙන්ම ඔය එක කෝඩ් එකට අපි ගොඩක් කරලාට එක කෝඩ් එකට පාවිච්චි කරන වෙනුවට ඉතාම පහසුවෙන් Visual Studio කෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපිට මේක තියෙන විශේෂ දේ තමයි intelligence කියන feature එක. මොන හරි වරදක් වුණොත් පෙන්නනවා. ඒත් එක්කම අපි සටහන් කරගෙන යද්දී ඔටෝමැටිකලි සමහර දේවල් එයා ගන්න. මම තව ගන්නම් අපි ගමු h1 h2 right මේ වගේ අපි type කරන්න පුළුවන්. ඒත් එක්කම අපි ගත්ත p කියන tag එක paragraph right එයා ඔටෝමැටිකලි ඉතුරු කොටස ගෙනල්ලා දානවනේ. right ඔය වගේ පහසුකම් මෙතන අපිට ඒ වෙලාවෙම අපිට දැක් ගන්න පුළුවන්. මේක අපිට ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් අපේ එදිනෙදා වැඩවලදී. ගොඩක් වෙලාවට CSS PHP වගේ JavaScript වගේ පාවිච්චි කරලා වෙබ්සයිට් එකක් වගේ හදද්දී කෝඩ් එඩිටර් එක හැටියට මේක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔකට දන්නවනේ grade 7 වලදී තමයි අපි පටන් ගන්නේ HTML කියන පාඩම ඉස්කෝලේ. HTML ඇතුළත් වෙලා තියෙනවා grade 7 වලදී. හැබැයි ඔබ Visual Studio පාවිච්චි කරන්න එපා. ඔය grade 6 7 වල ඉන්නනවා. ඔය කටි ගොඩක් කරලා notepad එක පාවිච්චි කරලා මේ syntax හරියට ඉගෙන ගන්න ඕනේ. මේවා සටහන් කරද්දී අඩුපාඩු වැරදවල් මෙතන පෙන්නුවට වඩා හොඳයි ඔය කට්ටිය වැරද්ද මොකද්ද කියලා තනියම තේරුම් ගන්න වැඩ ක්‍රියාවලිය කරන්න අපි ඉගෙන ගද්දී එහෙමනේ වෙන්න ඕනේ. එතකොට ඔය කට්ටිය පාවිච්චි කරන්න එපා Visual Studio එක. නමුත් ඔය කට්ටිය ප්‍රොෆෙෂනල් වැඩක් කරද්දී ගොඩක් වෙලාවට එක block headers පාවිච්චි කරන්න එපා. Visual Studio පාවිච්චි කරන්න. අපි මේකේ තියෙන අනිත් පහසුකම් ගත්තොත් එහෙම ඇත්තටම අපිට document එකක් වගේ එකක් type කරලා තියෙන වෙලාවක අපි HTML ෆයිල් ගොඩක් තියෙන වෙලාවක ඒකේ මොනවා හරි එක තැනක මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ හොයාගන්න ගිට ලේසියෙන් search කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්ක මෙතන මොනවා හරි තියෙන එකක් හොයාගෙන ඒ වෙනුවෙන් වෙන එකක් replace කරන්න අපිට පාවිච්චි කරන replace කියන තැනට ගිහිල්ලා ඒක කරන්න පුළුවන්. ඒ වගේ පහසුකම් ගොඩක් මෙතන තියෙනවා. අනිත් කතාව තමයි අපිට මේ එක භාෂාවල් සටහන් කරන්න එක කෝඩ් එඩිටර් පාවිච්චි කරන්න ඕනේ නැහැ කියලා කියවනේ. එතන ලෝකේ තියෙනවා පරිගණක භාෂාවල් ගොඩක්. අපි පරිගණක භාෂාවල් 100කට වඩා වැඩි ගාණක් තියෙනවා.
ඒත් හැම එකටම එක එක බ්ලොක් එකට පාවිච්චි කරන වෙනුවට අපිට ලේසියෙන් මෙන්න මෙතනට ගිහලා එක්ස්ටෙන්ෂන් කියන එකට ගිහිල්ලා අපිට අදාළ භාෂාව අපිට දාගන්න පුළුවන්. උදාහරණයක් අපි Java කියලා අපිට Java පාවිච්චි කරලා Java වලට අදාළ කෝඩ් එක ලියන්න ඕනේ. එහෙම නැත්නම් අපි Python කියලා කියමු. එතකොට Python එහෙම නැත්නම් PHP ඒ වගේ ඕනම භාෂාවකට අදාළ එක්ස්ටෙන්ෂන් කියලා දෙයක් තියෙනවා. ඒක අපිට පුළුවන් අපේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරගන්න. ඒක ඉන්ස්ටෝල් කරගෙන ඉවරලා ගත්තට පස්සේ ඒකට අදාළ කෝඩ් අපිට මෙතන සටහන් කරන්න පුළුවන්. ඉතින් ලේසියෙන් එක එක භාෂාවල් වලට එක එක කෝඩ් එකට පාවිච්චි කරන වෙනුවට අපිට පුළුවන් ලේසියෙන් Visual Studio කෝඩ් එක පාවිච්චි කරලා ඒ එක එක භාෂාවල් වල තියෙන පහසුකම් ඇතර මෙතෙන්දී සරලව අපිට මේ පහසුකම් ඔක්කොම පාවිච්චි කරලා සටහන් කරගෙන ගන්න පුළුවන්. අපිට ගොඩක් අර කෝඩ් මතක තියාගෙන ඉන්න අවශ්‍ය නැහැ. අපි මේ භාෂාවට අදාළ විදියට තෝරගත්තට පස්සේ එතනින් පස්සේ අපිට ඒක සටහන් කරගෙන යන්න පුළුවන්. අපි බලමු ඇතරම මම ඊළඟ වීඩියෝ එකේදී අපේක්ෂා කරන්නේ ඇතරම ඔකට දන්නවා ඇති ගොඩක් කරලා මේ දවස්වල ජනප්‍රියයි Arduino. අපි Arduino කෝඩ් කරන්න අපි පාවිච්චි කරන්නේ මොකද්ද? අපි ගොඩක් කරලා Arduino පාවිච්චි කරලා යම්කිසි ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් මේ Arduino කියන Arduino Studio කියලා අපි ඔකට කියන Arduino එක පාවිච්චි කරලා අපි මෙතන සටහන් කරනවා. මේකත් ඇත්තටම හරියට මේ notepad එක වගේම තමයි. කිසිම පහසුකමක් නැහැ. මේකේ වරදක් වුණාම වැරද්ද මොකද්ද කියලා නෑ. මේක අන්තිමේදී මේ කම්පයිල් කරන්න ගියාට පස්සේ තමයි අපි දන්නේ වරදක් තියෙනවද කියලා. නමුත් ඇත්තටම මේක Arduino කෝඩ් කරන්නත් අපිට මේ Arduino එකට වැඩිය පහසුකම් අපිට Visual Studio එකේදී අපිට ලබා ගන්න පුළුවන්. අපි මම ඊළඟ වීඩියෝ එකේදී පෙන්නන්නම් කොහොමද Arduino බෝඩ් එකකට අදාළ පොඩි චූටි ප්‍රෝග්‍රෑම් එකක් ලියලා කොහොමද ඒක දාන්නේ කියලා මේ Visual Studio කෝඩ් පාවිච්චි කරලා. එතකන් ඔය කටිය Visual Studio ඩවුන්ලෝඩ් කරගෙන අපි ඊළඟ එකට රෙඩි වෙමු. ගොඩක් පුළුවන් නම් ඔකට HTML page එකක් හදලා ඒත් එක්කම PHP වගේ එකක් ඕනනම් සටහන් කරන්න උත්සාහ කළා. එහෙම නැත්නම් JavaScript CSS වගේ එකක් සටහන් කරන්න දැනට Visual Studio පාවිච්චි කරන්න.